දෙන්න. ඔයාලට තියෙනදි ඉතාල ලස්සන විදිහට සමහරවිට හොයන්නත් බැරුව ඇති මොනවාකින්ද හදලා තියෙන්නේ රමුද්‍රව්‍ය පාවිච්චි කරලා තියෙන මොනවාකින්ද මේකට මේ පුරුක් සකස් කරලා තියෙන්නේ කොහොමද මේක මොකේද පාවිච්චි කරන්නේ කියලා මම කියලා දෙන්නම්. අපි බලමු. මම අරගෙන තියෙනවා මේ වගේ බයින්ඩින් කම්බි කැටි සාමාන්‍යයෙන් අඟල් 4ක පමණ ප්‍රමාණයකට කපාගත්ත කම්බි කැටි ගන්න බයින්ඩින් කම්බි කැටි මම මේකට අරගෙන තියෙන්නේ. සහ මේ කොළවලට මේ කොළවල වල දැකලා තියෙන මේ කුරුක් වලට සම්බන්ධ කරලා තියෙන කොළ ඔය අපේ දිනදීදී පාවිච්චි කරගන්න කැලෙන්ඩර් CD cover එතකොට සුයි ඒ වගේ මහා ජාතිය මධ්‍ය වර්ගයේ කිසියම් දෙයක පේපර් එකක් නම් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මම දැන් ඔයාලට කියන්න ගන්නම් මේ කපාගත් අඟල් 4ක් විතර කම්බි කැල්ලෙන් කොහොමද දන්නවද කුරුක් ටික හදාගන්නේ කියලා ඉස්සෙල්ලා. නමා ගන්න මේ කම්බි කැල්ල පුරුකක් විදිහට නමා ගන්න ලේසියකට අඟල් 2 ප්‍රමාණයට මේ වගේ කාඩ්බෝඩ් කැල්ලක් කරගෙන හදාගන්න තියෙනවා. නැත්නම් අපි සෑහෙන ප්‍රමාණයක් මේක නමන්න වෙන හින්දා අතට අපහසුයි. ඒක නිසා මේ වගේ යම් කිසි දෙයක් පාවිච්චි කරනවා නම් ඉතින් ඔයාලට හොඳයි අතට. මම කියලා දෙන්නම් ඒක කොහොමද නමන්නේ කියලා. ඉස්සරලාම අපි කම්බි කැල්ල ගන්නවා. කම්බි කැල්ල අරගෙන මෙන්න මේ විදිහට තියාගෙන දෙපැත්තට සමානව අල්ලගෙන මෙහෙම කරලා නමන. මේ පැත්ත නැමුවා. ඊට පස්සේ මේ කම්බි කැල්ලේ මේ පැත්තත් නැමුවා. දැන් පේන දිවාලට සාමාන්‍යයෙන් කුරුකක් ආකාරයක කම්බි කැල්ල නැවුවා. ඊට පස්සේ අපි තව එකක් නමනවා. මේ විදිහට මේ තියෙන මම මේ විදිහට නවල හදාගත්ත කුරුළු. ඉතින් මේ වගේ ටිකක් මෙහෙම එකට සම්බන්ධ කරන්න කලින් ඉස්සරලාම එක සම්බන්ධ කරලා මේ විදිහට අපි කුරුළු මෙහෙම දිගට සම්බන්ධ කරනවා. ඊට කලින් අපි ඉස්සරලා මේ කුරුළු අරගෙන මේකට උතා ගන්න ඕන ලස්සන පේපරයක්. පේපර් හැමෝම ගාවන මේ විදිහ නැත්නම් ඕනම જાතිය පොළේ පාවිච්චි කරන්න පුළුවන්. මෙතන තියෙන අපි බලලා අයින් කරන ස්විච් වගේ නේ. මේ වගේ පොළ පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ඔඩිටින් ප්‍රශ්න නැහැ. ඉතින් මේ පොළයක් කරගෙන ඉවරලා මේක කපා ගන්න ඒ පුරුදු ප්‍රමාණයට. කපාගෙන මෙන්න මේ පුරුක අරගෙන ඉස්සරලාම මේ කොලේ මෙහෙම පුරුක අතුරු පැත්තෙන් තියලා මේ විදිහට නවා ගන්න. පුරුගේ ලස්සන මේ විදිහට මේක වටේට වලට පේනදී මේ විදිහට ලස්සන වටේට හදා ගන්න. ඊට පස්සේ ගම් ටිකක් දාලා මේක අලව ගන්නවා. දැන් අපි එක පුරුකක් හදලා ඉවරයි. දැන් අද බලමු තව එකක් මේකට සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. මේ විදිහට මේ කම්බි කැල්ලක් අරගෙන මේ අපි නවාගත්ත කම්බි කැලි අඟල් 4 ප්‍රමාණයට අරන් 4ක් අරගෙන නමාගත්තාම අඟල් 2 ප්‍රමාණයට තමයි එක පුරුකක් හදෙන්නේ. ඒකටත් අපි
මේ වගේ කොලයක් අරගෙන ඉවරලා ලස්සන ඩිසයින් තියෙන ඕනම කොලයක් කැලෙන්ඩර් කොලයක් පත්‍ර කොලයක් වුණත් කවන්නේ පාවිච්චි කරන්න පුළුවන් මේකට. මේ විදිහට අපි ඒකත් සාමාන්‍ය කොලේ තද වෙන විදිහට ඉතින් අපි මේක රවුමට උතා ගන්නවා. අපි ඊට පස්සේ උතාගෙන මේ විදිහට අපි ගම්ටියක් දාලා මේකත් තරව ගන්නවා. ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට මම දැන් පුරුණක් හදාගත්තා. ඒනවනේ කොච්චර ලස්සනයිද කියලා. හිතන තරම් අමාරු නෑ. ඉතින් අමාරු වල තියෙන වැඩිපුර කම්බි කෑලි සාමාන්‍යයෙන් දොරකට වගේ අඩි 3ක වගේ දොරකට දානවා නම් මේ වගේ ඔයාලට මම දිගුමාර දෙන්නම් නේද? මේ තියෙන්නේ එක වැඩක්. එතකොට මේකේ දුරු 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 54 55 56 57 58 59 60 61 62 63 64 65 66 67 68 69 70 71 72 73 74 75 76 77 78 79 80 81 82 83 84 85 86 87 88 89 90 91 92 93 94 95 96 97 98 99 100 101 102 103 104 105 106 107 108 109 110 111 112 113 114 115 116 117 118 119 120 121 122 123 124 125 126 127 128 129 130 131 132 133 134 135 136 137 138 139 140 141 142 143 144 145 146 147 148 149 150 151 152 153 154 155 156 157 158 159 160 161 162 163 164 1
සාමාන්‍ය දොර දෝසට එන්න මම අරගෙන තියෙනවා. ඉතින් මේක තැනට හරියන විදිහට කුරුක් වැඩි කරලා ළඟින් දානවා. මේ තවත් ලස්සනයි. ඒ විදිහට බලලා මම මේක සාමාන්‍යයෙන් ඩිසයින් කරේ දොරේ පැටර්න් එකට අඟලකින් අඟලකින් වගේ දුර ප්‍රමාණකින් දාන්න. මේ විදිහ ලස්සන අලංකාර පැටර්න් ගලක් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මම කියනවා මට දැන් ඒක හදාගන්න විනාඩි 5ක් විතර වගේ තමයි ගියේ. ඉතින් අමාරුවකට තියෙන කම්බි කෑලි ටිකක් කපා ගන්න විතරයි. කම්බි කෑලි සාමාන්‍යයෙන් 950,000කට කිට් වෙන්න බයින්ඩින් කම්බි කෑලි ටිකක් කපා ගන්න වෙයි. ඊළඟට ඉතින් අපිට ඕන කරන අයින් කරන පාවිච්චි කරන්න නැති කැලෙන්ඩර් එක ඕන විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ලස්සනට වලට තියෙන දේ මම මේ දැන් හදාගත්ත ගන්න ගුරු. ඒ විදිහට හදාගත්ත ගුරු ටික තමයි මේ විදිහට ඔන්න බලන්න. ඉතින් එහෙම දොර ඉල්ලුවට පස්සේ සාමාන්‍යයෙන් මේක හිතා ගන්න මොනවාගෙන්ද හැදුවේ කියලා මේම සරතර ගාලා සද්ද ඇහෙනවා ඉතින්. ඉතාමත් අලංකාර විදිහට කඩෙන් ගෙනාවා වගේ පාවිච්චි කරන්න පුළුවන් කර්ටන් එකක් විදිහට. ඉතාමත් ලස්සනයි. ඉතින් හිතනවා මගේ නිර්මාණය ගැන ඔයාලා සතුටු වුණා. මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න.